ආයිබෝන් ඔයාලා හැමෝටම ඔන්න මම ඔයාලට පොරොන්දු වෙච්ච විදිහට ආධුනික ඔයාලට අරගෙන එන දෙවනි පාඩම තමයි අද අරගෙන ආවේ. ඉතින් මීට කලින් මම ඔයාලට පළවෙනි පාඩම අපි විද්‍යානුකූල ක්‍රමයටද ඇඳුම් අහන්න තෝරගන්න ඕනේ. ඊළඟට ටේලරින් ක්‍රමයට අපි තෝරගන්න ඕනේ කියලා වීඩියෝ එකක් කරා. ඊටත් කලින් මම මේ වැඩසටහන හඳුන්වා දීමේ වීඩියෝ එකක් කරා. ඉතින් ඔයාලට පුළුවන් මගේ YouTube channel එකේ තියෙන විශාල වීඩියෝස් ගොන්න අතරින් ඔයාලගේ වීඩියෝස් ටික තෝරගෙන බලන්න ප්ලේලිස්ට් එකට ගිහිල්ලා ප්ලේලිස්ට් එකේ තියෙන ආධුනික ඔයාලට මෙහුම් කියලා. ඉතින් එතනින් ඔයාලට මේ ආධුනික අයට තියෙන මෙහුම් පාඩම් මාලාවම නරඹන්න පුළුවන්. ඉතින් මම අද හිතුවා ඔයාලට මෙහුම් වලට අවශ්‍ය උපකරණ ටික හඳුන්වලා දෙන්න ඕනේ කියලා. ඉතින් ලොකු උපකරණ තියෙනවනේ. ඉතින් අලුතෙන් උපකරණ තියෙන. ඉතින් අපි හැමෝටම මේවා ගන්න බෑ මුලින්ම. මොකද අපි ඉපීමක් නොකරන කෙනෙක් වුණොත් අපිට හැම දෙයක්ම ගන්න බෑ. ඉතින් ඒක නිසා හැමෝටම මේක කරගන්න පුළුවන් වෙන විදිහට බොහොම සරල උපකරණ ටිකක් තමයි මම හඳුන්වලා දෙන්නේ. ඉතින් ඊට අමතරව ඔයාලට පස්සේදී ඉපීමක් කරනකොට ඔයාලටම කියලා පොඩි උපකරණ ටිකක් අරගෙන මැෂින් ටිකක් අරගෙන ඔයාලගේ වැඩේ දියුණු කරගන්න පුළුවන්. ඉතින් අපි එතෙන්ට එන්න නම් මූලාරම්භය ගන්න ඕන බොහොම පුංචි තැනකින්. ඉතින් අන්නේ ගැන කියන්න තමයි මම අද ආවේ. එහෙනම් අපි බලමු මේ උපකරණ මොනවද කියලා. මේ මුලින්ම ඔයාලට සටහන් තියාගන්න අවශ්‍ය වෙන දේවල් ටික තමයි මේ. එතකොට අපිට කොට් රූල් CR පොතක් ඕන වෙනවා, රතු පෑනක්, නිල් පෑනක් හෝ කළු පෑනක්, එහෙම නැත්නම් පැන්සලක්, පොඩි අඩි රූලක්, ඉරේසර් එකක් වගේ තිබුණා නම් ඔයාලට සටහන් තියාගන්න හරිම ලේසියි. දැන් බලමු අපිට මහන්න අවශ්‍ය දේවල් මොනවද කියලා. ප්‍රධාන වශයෙන් අපිට මැෂිමක් ඕනේ. ඉතින් අතේ මහන්නයක් තින්න පුරුදු වෙන්න. එතකොට මෙතන නම් තියෙන පෝටබල් මැෂින් එකක්. ඔයාලට නෝමල් මැෂින් එකක් වුණත් පාවිච්චි කරන්න පුළුවන් ගෙදර තියෙන. ඉතින් ඊළඟට අපිට හයි ස්පීඩ් මැෂින් එකක් වුණත් ගන්න පුළුවන් අපිට මුදල් තියෙනවා නම්. ඉතින් එතකොට අපිට ඒකෙන් පුරුදු වෙන්න පුළුවන් ස්පීඩ් එක අඩු කරලා ඊළඟට අපි පුරුදු වුණාට පස්සේ ස්පීඩ් එක වැඩි කරගෙන අපිට අපේ ව්‍යාපාරයක් වැඩි දියුණු කරගන්න ව්‍යාපාරය සඳහා මේ මැෂින් එකම යොදා ගන්න පුළුවන්. ඉතින් ඒක ඔයාලගේ මිල මුදල් බජට් එක අනුව තමයි තීරණය කරගන්න ඕනේ. අපිට කතුරක් අවශ්‍ය වෙනවා රෙදි කපන්න. ඉතින් විවිධ මිල ගණන් යටතේ කතුරු තියෙන වෙළඳ පොලේ ඉතින් Tamanට හරියන තමන්ගේ මුදලට හරියන මේ වගේ කතුරක්. ඊළඟට තවත් අපිට පුළුවන් මේ වගේ ප්ලාස්ටික් මිට තියෙන කතුරක් වුණත් මුලින් පාවිච්චි කරන්න. ඉතින් ඔයාලට සුදුසු ඔයාලගේ බජට් එකට හරියන කතුරක් තෝරගත්ත නම් මං හිතනවා සුදුසු වෙයි කියලා. අපිට අත්‍යවශ්‍යම දෙයක් තමයි මිනුම් පටි. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලා කැමති විදිහට මිනුම් පටියක් තෝරගන්න. ඊළඟට රෙද්ද මත අපිට රේඛා ඇඳගන්න දිග අඩුලක් තියෙනවා නම් අපිට ගොඩක් පහසුවක් වෙනවා. ඊළඟට අත්තිදි කටුව අපිට අවශ්‍ය වෙනවා. මෙන්න මේ වගේ විවිධ ප්‍රමාණෙන් අපිට ගන්න පුළුවන්. අපිට නූල් අවශ්‍ය වෙනවා. ඉතින් වෙළඳ පොලේ තියෙන එක මිල ගණන් යටතේ විවිධ ප්‍රමාණවලින් නූල්. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලට හරියන්න මුලින් නූල් 2-3ක් වගේ ගෙනත් තියාගෙන හිමින් ඔයාලට කැමති විදියට අරගන්න පුළුවන්. ඉතින් ඊළඟට අපිට මේ මහන්න රෙදි අවශ්‍ය වෙනවා. ඉතින් මෙන්න මහන්න පුරුදු වෙන කෙනෙක්ට කට් පීස් ගන්න පුළුවන් අඩු මුදලට තියෙනවා. ඊළඟට පිටකොටුවේ තියෙනවා ඔයාලට පුළුවන් අඩු ගන්නට රෙදි ගන්න. ඉතින් ඒ වගේ තැන් හොයාගෙන ඔයාලට පුළුවන් සාමාන්‍යයෙන් ඔයාලට මහන්න අවශ්‍ය වෙන රෙදි අරගෙන යන්න. ඊළඟට එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් ගෙදර තියෙන පරණ බෙඩ් ෂීට් ඒ වගේ පරණ සාරි ඒ වගේ පාවිච්චි කරලා අපිට මුලින්ම අපේ දැනුම හදාගන්න මහන්න පුරුදු වෙන්නත් පුළුවන්. ඉතින් ඒක තීරණය වෙන්නේ ඔයාලගේ ආර්ථික ශක්තිය මත. ඉතින් අපිට මුදල් නැහැ කියලා බලන් ඉන්න නැතුව අපිට මේ වගේ යම් කිසි දෙයක් පිරිමහගෙන අපේ හිණට අපිට යන්නත් පුළුවන්. ඉතින් ඇත්තටම උනන්දුව තමයි අවශ්‍ය වෙන්නේ අපි හැමෝටම. ඊළඟට රෙද්ද මත සටහන් තියාගන්න අපිට ඩ්‍රෙසින් චෝක් ඕන වෙන. ඉතින් මේවා පැන්සල් ආකරනතු වලට ලබා ගන්න පුළුවන්. ඊළඟට මේ වගේ ෆින්ස් ඕන වෙනවා. ඊළඟට අපිට මෙන්න මේ වගේ විවිධ විදියට තියෙන අපිට වෙළඳ පොලේ මිලදී ගන්න ත්‍රෙඩ් කටර්ස්. ඉතින් ඔයාලා කැමති එකක් අරගෙන ඉන්නකොට මෙතන කීපයක්ම තියෙන. ඉතින් ඔයාලා කැමති එකක් ඔයාලට තෝරගන්න පුළුවන්. මේ වගේ බටන් හෝල් කට් කරන්න, ඒ වගේ නූල් කට් කරන්න. ඉතින් සාමාන්‍යයෙන් ටිකක් වැඩ ගන්න පුළුවන් උපකරණයක් මේක. ඊළඟට ටිමර් එක. ඉතින් මේකෙන් කරන වැඩ අපිට කතුරෙන් කරගන්නත් පුළුවන්. අත්‍යවශ්‍ය නොවුනත් ඉතින් ළඟ තියෙනවා නම් හොඳයි. ලොකු මුදලක් ඔයාලට මේ සඳහා වැය වෙන්නෙත් නැහැ. ඉතින් ඒක නිසා ටිමර් එකක් තියෙනවා නම් අපිට නූල් කපා ගන්න, ඒ වගේ පුංචි වැඩ ගොඩක් මේකෙන් ගන්න පුළුවනි. වෙළඳ පොලේ විවිධ ප්‍රමාණයෙන් විවිධ හැඩවල් වලින් මේ වගේ ලස්සන බොත්තම් තියෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලගේ ඇඳුම් මහන්න ඔයාලා ගන්න රෙදිවල පාටින් බොත්තම් ටිකකුත් ගෙනල්ලා තියාගන්න.
මේ උපකරණ ටික තමයි ඉතින් ඔයාලට ප්‍රධාන වශයෙන්ම අවශ්‍ය වෙන්නේ. එතකොට ওই ටිකටම ඔයාලට කොලර් ස්ටිෆ්, ඉතින් අපිට කොලර් ස්ටිෆ් අවශ්‍ය වෙන්නේ පිරිමියාගේ ෂර්ට්ස් වල කොලර්ස් වලට, ඊළඟට බෙල්ට්ස් වලට, ඒ වගේ දේවල් වලට. ඊළඟට අපිට තවත් පේපර් ස්ටිෆ් ගෙනත් තියාගන්න පුළුවන්. පේපර් ස්ටිෆ් අපට අවශ්‍ය වෙනවා ෆේස් ඉන්නල්ලා නැඳුම් වල. ඉතින් ඊළඟට ඔයාලට ওই ටික ගෙනත් තියාගත්තට පස්සේ සාමාන්‍යයෙන් කෝස් එකක් වුණා සම්පූර්ණයෙන් ෆලෝ කරන්න පුළුවන්. හොඳට හොඳ තත්යකට ඔයාලට වැඩි කරගන්න පුළුවන්. ඉතින් තමන්ට තියෙන හැටි ටික ටික ගෙනත් තියාගත්තම හරිය. ඔයාලා යම්කිසි තැනකට ආවට පස්සේ ඔයාලට වැඩ පහසු කරගන්න ගන්න පුළුවන් ඕලොක් මැෂින් එකක්, බටන් කවර් කරන මැෂින් එකක්, ඒ වගේ මැෂින් වල ගොඩක් තියෙන වැඩ පහසු කරන ඒ වගේම පුට්ටු වර්ගයක් තියෙනවා. වැඩ පහසු කර ගන්න පුළුවන්. ඉතින් අපිට ඒවත් ගන්න පුළුවනි. ස්ටීම් අයන් එකක්. ඉතින් ඒ වගේ තව එක රූලර්ස් වර්ග තියෙනවා. ඉතින් ඔය වගේ දේවල් රොටරි කටර්ස් තියෙනවා. ඉතින් ඒව අරගෙන ඔයාලගේ වැඩේ ටිකක් වැඩි දියුණු කරගන්න පුළුවන්. ඉතින් මුදල් තියෙන කෙනෙක්ට නම් ඔය හැම දෙයක්ම උනත් ගෙනත් තියාගන්න පුළුවන්. ඉතින් අනිත් අය වෙනුවෙන් තමයි ඉතින් මම මේ තරම් පැහැදිලි කිරීමක් ඔයාලට කරේ. එහෙනම් තුන්වෙනි පාඩමත් එක්ක අපි නැවතත් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා.